හායි කොහමද ඔයාලට? ඉතින් ඔන්න මම අදත් ලෑස්ති වෙන්නේ ඔයාලට රසවත් රෙසිපි එකක් කියලා දෙන්න. ඉතින් මම අද හදන්නේ ෆ්‍රයිඩ් රයිස් එක. චිකන් ෆ්‍රයිඩ් රයිස් එක කඩේ විදිහටම අපිට ගෙදර හදා ගන්න පුළුවන් විදිහ තමයි මම ඔයාලට ලේසියෙන් කියලා දෙන්නේ. ඉතින් මම අරගෙන තියෙනවා ඉස්සෙල්ලාම හාල් අරගෙන තියෙනවා ඔයාලට පේනවා ඇති. එතන මෙතන මම අරගෙන තියෙන්නේ නම් බාස්මති හාල්. ඉතින් ඔයාලට පුළුවන් ලංකාවේ ඉන්නට නම් මේකට කීරි සම්බා වුණත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතන අරගෙන තියෙනවා මම හාල් ග්‍රෑම් 300ක්. ඉතින් දැන් මේ ටික මම හොදගෙන ඉන්නම්. දැන් ඉතින් ඔයාලට පේනවා ඇති මම හාල් ටික හොදගෙන තියෙන්නේ. මම වතුරත් තියාගෙන තියෙන්නේ. මේක හාල් එකකින් හාල් එකට වෙනස් වෙන වතුර තියෙන ප්‍රමාණය. ඉතින් දැන් මේ මම අරන් තියෙන මේක ඉන්දියන් බාස්මති හාල් එකක්. ඉතින් මේකට මම වතුර දාගෙන තියෙන්නේ මේ පුරුකෙන් භාගයක් විතර වගේ ඔයාලට පේනවා ඇති. ඉතින් ඒක ඔයාලා ගන්න හාල් එක අනුව වෙනස් වෙන නිසා ඒක ඔයගොල්ලෝ බලලා මෙෂර් කරලා තියාගන්න. ඉතින් මේ මම ගන්නද මේ හාල් එකේ ප්‍රමාණය සාමාන්‍යයෙන් අපි දෙන්නට විතරයි ප්‍රමාණවත් වෙන්නේ. ඉතින් අපි දෙන්න විතරක් ඉන්න නිසා ඉතින් මේ ප්‍රමාණය අපිට හොඳටම ඇති. ඉතින් දැන් මම ඔක්කොම හොදලා වතුර තියලා තියෙන්නේ. ඉතින් අපි පත් එක උයා ගන්න යන්නේ. මම මේකට පොල් තෙල් වලින් මේස හැඳි ටිකක් දා ගන්නවා මේ විදිහට. ඔයාලට කැමති තෙල් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. අපි දාගෙන මේක දැන් රයිස් කුකර් එකෙන් තියාගමු. දැන් මම බත් එක රයිස් කුකර් එකට දාගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට වහලා මේ රයිස් කුකර් එකේ නම් සාමාන්‍යයෙන් විනාඩි 36ක් විතර මේක ඉදෙනවා. ඉතින් ඒ නිසා මේක රයිස් කුකර් ඔයාලා සාමාන්‍ය ලංකාවේ ඉන්න එක රයිස් කුකර්ස් වෙනස්. මේකේ මේ විදිහට විනාඩි 36ක් ඉදෙනවා බත් එක. ඉතින් දැන් මේ අරගෙන තියෙන්නේ මම චිකන් ටික රයිස් එක හදා ගන්න අවශ්‍ය චිකන් ටික. ඉතින් දැන් මම මේක තම්බ ගන්න හදාන්නේ. මම මෙතන අරගෙන තියෙනවා චිකන් ග්‍රෑම් 250. ඉතින් ඔයාලට ඒව අඩු වැඩි කරලා ගන්න පුළුවන්. කටු නැති චිකන් අරගෙන තියෙන්නේ මම. ඉතින් ඒ ටික හොඳට සෝදගෙන මම තම්බ ගන්න හදන්නේ. මම මේකට වතුර ටික දා ගන්නවා චිකන් එක තම්බ ගන්න. චිකන් එක වැහෙන ප්‍රමාණයට වතුර දාලා ලිපත් ඔන් කරලා මම මේ විදිහට මේකට ලුණු ටිකක් එකතු කරගන්නවා දැන්. මේ විදිහට ලුණු තේ හැන්දක විතර ප්‍රමාණය මම මේ විදිහට එකතු කරගන්නවා. බත් එක ඉදෙන අතර මම මේ චිකන් ටික මේ විදිහට තම්බ ගන්නවා. ටික ඔන්න දැන් ඊළඟට මම බත් එකත් ඉදෙනකම් මස් එකත් තැම්බෙනකම් රයිස් එකට අදාළ එළවලු ටික කපා ගන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මම අරගෙන තියෙනවා ලුණු කොළ. ඇත්තටම ලීක්ස් තියෙනවා ඔයගොල්ලෝ ලීක්ස් ගන්න පුළුවන්. ඉතින් ලුණු කොළ ටිකයි අද මට ගෙදර තියෙන්නේ. ඉතින් ඒ ටිකෙන් තමයි මම මේක හදාගන්නේ. ඊළඟට කැරට් අලයක් අරගෙන තියෙනවා එක ගෙඩියක්. ඊළඟට අරගෙන තියෙනවා බෝංචි. මොකද බෝංචි අත්‍යවශ්‍යම නැහැ. කැමති අයත් ඉන්නවා බෝංචි දාන්න. ඉතින් මම ආසයි බෝංචි දාලා හදන්න. පොඩියට මේක ක්‍රවුමට කපලා දැම්මහම ඇත්තටම ලස්සනකුත් තියෙනවා. හොඳ රසකුත් තියෙනවා. ඉතින් කොළ පාටට රයිස් එක හොඳට ලස්සනට ඕන නිසා මම බෝංචිත් අරගෙන තියෙන්නේ. ගෝවා තියෙනවා නම් ලීක්ස් තියෙනවා. ඒ වගේ එළවලු තියෙනවා. ඔයගොල්ලෝ මේකට අමතර එකතු කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම මම ලුණු කොළ ටික මේ විදිහට පොඩියට කපා ගන්නවා. ලුණු කොළ ටික කපා ගත්තට පස්සේ මම මේ විදිහට පොඩියට රවුමට බෝංචි ටිකක් කපා ගන්නවා. දැන් ඊළඟට මම කැරට් එකත් මේ විදිහට ග්‍රේටර් එකේ මේ විදිහට දිගට කපා ග්‍රේට් කරගන්නවා. මේ විදිහට දිගට මම ග්‍රේට් කරගන්නවා. ඔයාලට කපලා ගන්නත් පුළුවන් පිහියෙන් හීනියට. මේ පේනවද? මේ විදිහට තමයි ග්‍රේට් කරගත්තාම ඉන්නේ. ඔයාලට කැමති විදිහකට ගන්න පුළුවන්. ඉතින් දැන් මේ තියෙන්නේ මම කපාගත්ත එළවලු ටික. ඊළඟට මගේ මස් ටික තැම්බිලා තියෙන්නේ හොඳට. මම ඊළඟට මේ විදිහට තෙල් ටිකක් දාලා මේකට මස් ටික පොඩ්ඩක් බැද ගන්නවා. ගොඩාක් ගැඹුරු තෙලේ බදින්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය විදිහට මේ විදිහට බෙද ගන්න. ඉතින් එළවලු ටිකත් කපාගෙන ඉවරයි. මස් ටික බෙදෙන අතරේ මම ඊළඟට මේ අරගෙන තියෙන ඉඟුරුයි සුදු ලුණුයි. මෙතන අරගෙන තියෙන සුදු ලුණු බික් 4ක් විතර පොඩි ඉඟුරු කෑල්ලකුත් අරගෙන මේක මේ විදිහට මම තලා ගන්නවා. මේ ඉඟුරු සුදු ලුණු තලා ගද්දී ඔයාලට කියන්න ඕනේ විශේෂ රසක් තියෙනවා. ඉතින් මේක පොත්ත පිටින් අරගන්න. එතකොට ගොඩක් රසයි. මම පොත්ත පිටින් තමයි මේ විදිහට තලා ගන්නේ.
මේ විදිහට මම මස් ටික හරව මෙහෙම බෙද ගන්නවා හොඳට. දැන් පේන නැති ඔයාලට මස් ටික හොඳට බෙදලා තියෙන මේ විදිහට අන්වන් පාට වෙනකම් මස් ටික බෙද ගන්න. බෙදගෙන අපි මේ විදිහට තෙල් ටික උරා ගන්න. මේ විදිහට මම දා ගන්නවා. තෙල් ටික බේරගෙන මේ ටික හොඳට අපි නිවෙන්න තියාගමු. ඉතින් මේ දැන් තියෙන්නේ මම බෙදගත්තු චිකන් ටික මම මේක වංගෙඩියට දාලා පොඩ්ඩක් නිවුනට පස්සේ කොටා ගත්තා. එතකොට අපිට මේක තීරු මේ විදිහට තීරු වයින් කරගන්න ලේසි. මේ විදිහට පොඩි පොඩි තීරු වලට මම මේක කඩා ගන්නවා. තීරු වලට කඩා ගන්න අමාරු නම් පොඩි කෑලි වලට වගේ කඩා ගන්න. හොඳට නිවුනට පස්සේ මේක කරගන්න. විදිහට පොඩි පොඩි තීරු වලට කොටලා ගත්තාම ඇත්තටම ලේසි. පොඩියට අපිට කඩා ගන්න පුළුවන්. ඇත්තටම මම කියන්න ඕනේ චිකන් කන්න අකමැති කෙනෙක් නම් මස් මාළු හිමක දාලා කන්න අකමැති කෙනෙක් නම් රයිස් එකට ඔයාලට පුළුවන් මේකට එළවලු විතරක් දාලා හදාගන්න. නැත්නම් චිකන් කන්න අකමැති කෙනෙක් නම් සොසේජස් ටිකක් පොඩියට කපලා ඒ විදිහට ගන්න පුළුවන්. දැන් මස් මාළු දෙකම කන්න අකමැති කෙනෙක්ට එළවලු විතරක් දාලා හදා ගන්නත් පුළුවන්. ඉතින් දැන් ඔන්න මේ තියෙනවා මම හීනියට ඉරාගත්ත චිකන් ටික. අපි දැන් ඔක්කොම ලෑස්ති කරගෙන ඉවරයි. අපි දැන් හදාගමු රයිස් එක අපේ. ඔන්න ඉතින් දැන් මම රයිස් එක හදාගන්න යන්නේ. ඔයාලා හොඳට ඉඩ තියෙන පෑන් එකක් හරි ලොකු මේ විදිහට භාජනයක් හරි අරගෙන භාජනේ ලිපෙන් තියලා අපි ලිප ඔන් කරලා සාමාන්‍ය මට්ටමින් ගින්දර තියාගෙන මම මේකට පොල් තෙල් එකතු කරනවා. මේ සැඳි දෙකක් වගේ එකතු කරනවා. ඔයාලට කැමති නම් තෙල් හරි බටර් හරි ඕනම තෙල් වර්ගයක් එකතු කරගන්න පුළුවන්. අපි තෙල් ටික රත් වෙන්න දෙමු. මේ විදිහට අපි තෙල් ටික රත් වෙන්න දෙමු. හරි දැන් මම තෙල් ටික රත් වෙගෙන එනකොට මේ විදිහට තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටික ඉස්සෙල්ලාම මේ විදිහට දාගන්නවා. දාගෙන මේක ගොඩාක් බෙද ගන්න එපා. එතකොට බත් එකේ සුවඳ නැති වෙනවා. ඒ නිසා සාමාන්‍ය ප්‍රමාණයට මේ විදිහට බෙද ගන්න. මේ ටික බෙදෙන අතරේ මම මේකට කරපිංච ටිකකුත් මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට මම මේ විදිහට දාගත්ත කැරට් ටිකක් දාගන්නවා. ඊළඟට බෝන්චි ටිකක් දාගන්නවා. දාලා කලවම් කරගන්න. ගොඩක් වෙලා තියාගන්න නැතුව ඊළඟට අපි දාගන්නවා මම අරගෙන තියෙන බිත්තර දෙකක්. වලට පේන නැති. වලට කැමති නම් බිත්තර අඩු වැඩි කරලා ගන්න පුළුවන්. මම දෙකක් අරගෙන තියෙනවා. මේකත් හොඳට කලවම් කරගන්න. දැන් ඊළඟට මේ බිත්තර ටික දාලා කලවම් කරාට පස්සේ බිත්තර වල තෙත ගතිය විදිහට තියෙද්දිම මම මේ විදිහට බත් ටික දාගන්නවා. බත් ටික හොඳට නිවුනට පස්සේ ඔයගොල්ලෝ දාගන්න. බත් ටික ඔක්කොම දාගන්න ඕනේ මේ විදිහට. දාලා කලවම් කරගන්න මේ විදිහට හොඳට. දැන් මම බත් එක මේ විදිහට විනාඩි 2-3ක් කලවම් කරගත්තා. කලවම් කරගෙන මම ඊළඟට මේකට දාගන්නවා සෝයා සෝස් වලින් මේස හැන්දක් විතර දාගන්නවා මම මේකට. මේස හැන්දක් හරි ඔයාලට ඒක චුට්ටක් වැඩි කරලා හරි ගන්න පුළුවන්. ඊළඟට තක්කාලි සෝස් වලින් මම දාගන්නවා මේස හැන්දක වගේ ප්‍රමාණයක්. ඔයාලා මේකත් හොඳට කලවම් කරගන්න. ඔයාලට දැන් පේනවා ඇති ෆ්‍රයිඩ් රයිස් එක හොඳ ලස්සන පාටට මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඊළඟට මම අන්තිමටම මම මේ විදිහට බෙදලා ඉරාගත්ත චිකන් කෑලි ටික මේ විදිහට උඩින් දාගන්නවා. ඔයාලා අපි එකත් මේ විදිහට
කලවම් කරගන්න හොඳට. ලුණු එහෙම බලන්න මේ වෙලාවේදී. මම අදින්න තව ලුණු ටිකක් එකතු කරගන්න ඔයාලා. ඊළඟට අන්තිමටම මම ඉතුරු කරගත්ත ලුණු කොළ ටික මේ විදිහට උඩින් දාගන්නවා. එතකොට ලිපේ රසණයෙන් මේක ලුණු කොළ ටික තැම්බෙනවා. ඒ නිසා ලිප ඕෆ් කරගන්න ඕනත් මේ වෙලාවේදී පුළුවන්. ඉතින් ඔයාලා හොඳට ලුණු රස ගම්බීරි සැර බලලා හොඳට මේක ඔයාලට පුළුවන් දැන් ලිපෙන් බා ගන්න. ඉතින් ඔන්න දැන් අපේ ෆ්‍රයිඩ් රයිස් එක හරි. දැන් ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත ෆ්‍රයිඩ් රයිස් එක. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ රසට හදාගන්න. ඇත්තටම රසයි හොඳට ඉඟුරු සුදු ලුණු වල රස හොඳට එනවා. ඉතින් දැන් මම මේ විදිහට ප්ලේට් එකකට මේක බෙදා ගන්නවා. ඉතින් ඔන්න දැන් මම අද හදාගත්ත රයිස් එකේ රස බලන්න මම කෙනෙක්ට දෙනවා. ඉතින් අපි බලමු එයා මොනවද කියන්නේ කියලා. රසයිද? අපේ. ඔන්න ඉතින් දැන් මම ෆ්‍රයිඩ් රයිස් එකේ රස බලන්න යන්නේ. ඉතින් අපි රස බලමු කොහොමද කියලා. මම සොසේජස් කරල් දෙකකුත් බෙදගෙන තියෙනවා. ඇත්තටම රසයි. ගෙදර හදාගත්ත නිසා ඇත්තටම ගොඩක් රසයි. අපි කඩෙන් ගන්න රයිස් එකක් වගේ ඇත්තටම හොඳ රසට තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අනිවාර්යෙන්ම මම කියපු දේවල් දාලා මේ විදිහට රසට හදාගන්න. ඉතින් මෙතන අරගෙන තියෙන්නේ මම ජපානි චිලි පේස්ට් එකක් ඔයාලට පේනවා ඇති. ඒක ටිකක් සැරයි. ඉතින් ගෙදරදී හදපු චිලි පේස්ට් ඉවර වෙලා. ඉතින් ඒ නිසා මම මේ චිලි පේස්ට් එක ගත්තේ. ඉතින් ඇත්තටම රසයි මේක. ස්වභාවික විදිහට ඔයාලට මම මොකද මේක රසකාරක දාලා නැහැ. ඔයාලට මේ විදිහටම රසට හදාගන්න පුළුවන්. ෆ්‍රයිඩ් රයිස් එක ගෙදරදීම පොඩි කෙනෙක්ට උනා ලොකු කෙනෙක්ට උනා ඕන විදිහකට රසට හදාගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ මේ වගේ තවත් රසවත් වීඩියෝස් බලන්න නම් ලයියා විත් කුමා YouTube channel එක අනිවාර්යෙන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එක අලුතෙන් බලන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මගේ තවත් recipes තියෙනවා. ඒවට like කරන්න පුළුවන්. මේ වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට ගිහින් එන්නම්. මගේ වීඩියෝ එක බලුවාට ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. තවත් දවසක මේ වගේ රසවත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. එහෙනම් ඉතින් ඔයාලා පරිස්සමින් සතුටින් ඉන්න. bye.